උද්‍යමශීලීත්වය හා කැපවීම තුළින් සාර්ථක ව්‍යවසායකයෙකු නිර්මාණය වේ. අද අපි පැමිණෙත්තේ එවැනි ව්‍යාපාරිකයෙකු වන වාසනා බේකර්ස් අධිපති දේශශක්ති දේශමාන්‍ය දයානන්ද බෝම්බුවල මහතා හමු වීමටයි. ඔහුට දිවයින පුරා ශාඛා 180කට වැඩි ප්‍රමාණයක් පවතින අතර කර්මාන්ත ශාලා 3ක් පවතී. මෙතෙක් දුර ආ සාර්ථකත්වයේ ගමන් මඟ තුල බොහෝ පැසසුම් හා ජයග්‍රහණ ලැබී ඇත. දේශමාන්‍ය දේශශක්ති දයානන්ද බෝම්බුල මහතා. ආයුබෝවන් ඔබතුමා. අපි මුලින්ම දැනගන්න කැමති ඔබතුමා ගැන විස්තරයක්. මම සාමාන්‍යයෙන් මේ ගමේම ඉපදිලා ගමේම ජීවත් වෙන මිනිස්සෙක්. ගැමියෙක් කියලා කිව්වොත් හරියි. ඉතින් පාසල් ගියා මම විද්‍යාරත්න විශ්වවිද්‍යාලයට සාමි ගමේ ඉස්කෝලේට ගිහිල්ලා අධ්‍යාපනය ලැබුවා. පාදිපත්තම පරීක්ෂණය දක්වා. ඊට පස්සේ මගේ තියෙන දැක්මත් එක්ක ඒක වෙනස් කරලා සාමාන්‍යයෙන් ජීවිතයට මුහුණ දෙන්න අවශ්‍ය කරන ආර්ථික පසුබිම හදාගන්න පුංචි ව්‍යාපාරයක් කරන්න ඕන කියන ඒ පැත්තට යොමු වුණා. ඉතින් අද වෙනකොට ඒ තත්ත්වයන් දියුණු කරගෙන ජීවත් වෙන රටේ වගකීමක පුරවැසියෙක් ලෙස ජීවත් වෙන පුජ්‍යලෙක් කියලා මට මා ගැන විවචනය කරගන්න පුළුවන්. ඊළඟට කතා කරමු ඔබතුමාගේ ව්‍යාපාරය සම්බන්ධයෙන්. ඔව්. දැන් මේ ව්‍යාපාරය ආහාර නිෂ්පාදනයට සම්බන්ධ ව්‍යාපාරයක්. විශේෂයෙන්ම බේකරි කර්මාන්තයේ මූලික කරගත්තු ව්‍යාපාරයක් තමයි මම ආරම්භ කළේ. ඉතින් ඒ තුලින් මට අවශ්‍ය කරන ඉලක්කයන් වලට ගියා කියලා මට සතුටු වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් බේකරි කර්මාන්තයක් කියන්නේ අපි සෑම සියලු දෙනාම ශ්‍රී ලාංකිකයෝ වශයෙන් දන්නා කියන කර්මාන්තයක්. වෙනත් කෙනෙකු යටතේ වැඩ කරන්නේ නැතුව තමන්ගේම කියලා ව්‍යාපාරයක් ආරම්භ කරන්න අපිටුමාට අදහසක් ඇති වුණේ කොහොමද? නැහැ ඒක පොඩි දිග කතාවක්. මම ගමේ ඉඳගෙන අර අධ්‍යාපනය හමාර කළා. වෘත්තියක් කරන්න තමයි මට ලොකු ආසාවක් තිබුණේ. ඉතින් දේශපාලන ගැටලු ප්‍රශ්න නිසා ඒ අවස්ථාව නොලැබීම නිසා තමයි ඇත්තෙන්ම මම ව්‍යාපාරික පැත්තට යොමු වුණේ. ඒ ව්‍යාපාරය කරගෙන යනකොට 88 89 සමාජයේ වෙලාගෙන තිච්ච මේ මහා දැවැන්ත භීෂණෙත් එක්ක අපේ ජීවිතත් වෙනස් කරන්න සිද්ධ වුණා. ඒ භීෂණයත් එක්ක ඇතිවෙච්ච තත්වයේ තුල මටත් ගමින් යන්න සිද්ධ වුණා. ගමින් ගිහිල්ලා ජීවිතේ බේරගන්න කොහේ හරි සැඟවෙන මට්ටමට යන්න සිද්ධ වුණා. එහෙදී මා දෛවයේ විසින් ගිහිල්ලා අතෑරියේ නැත්නම් නැවැත්තුවේ බේකරියක. ලංකාවේ ඒවකට තිච්ච දියුණු තාක්ෂණයෙන් පිරිච්ච බේකරියක තමයි මම ගිහිල්ලා නැවතුනේ. එහෙදී මම මේ බේකරි කර්මාන්තය ඉතාමත්ම හොඳින් මම හිතන්නේ අධ්‍යයනය කරා, ඉගෙන ගත්තා, ඒ පිළිබඳව අවබෝධ කරගත්තා. ඊට පස්සේ අවුරුදු 6ක විතර කාලයක් එතන සුරක්ෂිතව හිටියා සහ ඒ කර්මාන්තය ඇතුලේ ඒ කර්මාන්ත ශාලාවේ ව්‍යාපාරේ ප්‍රධාන නිලධාරියා වශයෙන් මම ඒ කාලය ඇතුළත පියවර තියලා ඒ ආයතන පරිපාලනය කළා, නිෂ්පාදනය අවශ්‍ය කරන මට්ටමට ගෙනල්ලා ඒ සියලුම කටයුතු කළා. ආපහු ගමට එන්න පුළුවන් වුණාට පස්සේ මේ දේශපාලන ප්‍රශ්නේ සමනය වුණාට පස්සේ මම ගමට ආවා. ඇහිල්ලා පුංචි සංග්‍රහයක් විදියට පටන් ගත්තා මේ කර්මාන්තය. මොකද මම දන්න නිසා මේ පිළිබඳව මට අත්දැකීම් තියෙන නිසා මේක පටන් ගත්තේ පුංචි ව්‍යාපාරයක් විදියට. ඒ පුංචි ව්‍යාපාරය තමයි අද වෙනකොට මේ තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. ඊළඟට අපි කියමු ඔබතුමා මේ ව්‍යාපාරය ගොඩනගාගත්තු ආකාරය සහ මේ ව්‍යාපාරයට නම යොදාගත්තා. ඔව් දැන් මේ ව්‍යාපාරයේ ගොඩනැගීමේ ආකාරයේ පසුබිම් කතාවේ පොඩ්ඩක් මම කියුවා. මොකද මම ඒ කාලේ තිච්ච සමාජ අර්බුදයේ දේශපාලන අර්බුදයේත් එක්ක ගමෙන් ඉවත් වෙලා ගිහිල්ලා ජීවිතය ආරක්ෂා කරගන්න බේකරියක දිවා රාත්‍රියේ වල වැඩ කරා, පැය 20ක් විතර වැඩ කරා. මේ බේකරි කර්මාන්තය ඇතුලේ ශ්‍රී ලාංකීය බේකරි කර්මාන්තය ඇතුලේ නිෂ්පාදනය කරන්නා වූ සියලුම ආහාර ද්‍රව්‍ය හදන්නේ කොහොමද, ඒවා වෙළඳාම් කරන්නේ කොහොමද කියන එක පිළිබඳව ලොකු අධ්‍යයනයක් කරා මම. ඒ අධ්‍යයනය තමයි මට මේ ස්වයංරැකියාවක් විදිහට මේ කර්මාන්තය පටන් ගන්න මූලිකම වෙච්ච පදනම. ඒ ගැන
විවාදයක් නෑ. ඒක තමයි මූලිකම පදනම. ඉතින් ඊට පස්සේ මම ගමට ඇවිල්ලා මේ කර්මාන්තය පුංචියට පටන් ගත්ත මගේ හැකියාව ඉතාම පහළ මට්ටමක එතකොට තිබුණේ. ඉතින් මේ මූලිකම උනේ මට ඒ ලබාගත් අධ්‍යාපනය සහ අත්දැකීම. නම කියන එක මට මේ වාසනා කියන නම සාමාන්‍යයෙන් අපි පුංචි කාලේ මේ තැපැල් දෙපාර්තමේන්තුවේ බොහෝ වෙලාවට ලියුමක් ආවට පස්සේ ගියක් හොයාගන්න ටිකක් හරි අමාරු තත්ත්වයක් තිබුණා. එහෙම නම්බර පිළිබඳ එහෙම මතකයක් හෝ දැනුමක් හෝ ඒ පිළිබඳ භාවිතයක් මේ රට ඇතුලේ තිබුණේ නැහැ. ඉතින් සාමාන්‍ය මට්ටමක ජීවත් වෙන සෑම කෙනෙක්ම තමන්ගේ ගෙට නමක් දාගත්තා. ඉතින් අපේ ගෙදර දාගත් නාතිච්ච නම තමයි වාසනා කියන නම. ඉතින් මට මේ ව්‍යාපාරේ කරගෙන යනකොට හිතුණා මේ නම දාගන්න ඕන කියලා. ඉතින් ඇත්තෙන්ම මේ නම තමයි මම පාවිච්චි කළේ. ඔබතුමා මේ ව්‍යාපාරය ආරම්භ කිරීමට මූලික ප්‍රාග්ධනය සොයාගත්තේ කොහොමද? ඔව් ප්‍රාග්ධනය කියන එක මහා දැවැන්ත ප්‍රාග්ධනයක් මෙතනට අපි යට කළා වූ ආයෝජනය කළා නැහැ. මම ඒ ආයතනෙන් එළියට ඇවිල්ලා මගේ අතේ තිබුණු මුදල් ප්‍රමාණය තමයි රුපියල් 5200ක්. ඉතින් ඒක ඇතුලේ ලොකු කතන්දරයක් තියෙනවා. මම ඒ තත්ත්වයටපත් උනේ ඇයි කියන එක සම්බන්ධයෙන්. ඉතින් අර ඒ වැඩ කරන අතර වාරේ මම කියවනේ මගේ ව්‍යාපාරයක් තමයි මම පටන් ගත්තේ කියලා. එතන තෙමිතුනේ තුගාසිල්ලර වෙනදාම කරපු කඩයක්. ඒ කඩේ 88 89 අවුරුදු ඒ කාලවකවානුවේ දෙපාරකට ගිනි තියලා තිබුණා. විනාශ කරලා තිබුණා. කඩා බින්ද දාලා තිබුණා. ඉතින් ඒක පිටිපස්සේ මම අපේ නෝනා මහත්මියට කිව්වා ඔයා මේ පිළිබඳව දැනුම ලබා දීලා යාට බේකරියක් බඳින්න කියලා ෆාම් බේකරියක්. ඇය ඒ කටයුත්ත කළා තියෙනවා. මොකද ඇයත් ගමෙන් ගිහිල්ලා අවුරුදු 3කට විතර පස්සේ තමයි ඇයට ගෙදර එන්න පුළුවන් වුණේ. ඒ ගාමන්ට් එක වැඩ කරේ. ඉතින් ඇය මේ කටයුත්ත ඉතාමත්ම නිර්මාණශීලීව කළා තියෙනවා මේ බේකරියක් නිර්මාණය කිරීම විශේෂම ෆාම් බේකරිය. ඉතින් මූලිකම අපි ගත්ත ඒ වැටුප් වලින් කරපු ඒක. හැබැයි එතෙන්දී අපි දිනුවේ එතෙන්දී අපි මොකද අවශ්‍ය මුදල් පරදායිතයට අපි ආයෝජනය කරලා තිබුණා කියලා මම විශ්වාස කරනවා. ඊට පස්සේ මේ ව්‍යාපාරේ පටන් ගන්න මට ඉතුරු වෙලා තිබුණේ රුපියල් 5200ක්. එතනිනුත් ගමට ඇවිල්ලා අවශ්‍ය කරන මූලික වියදම් ටික කරලා ඉවරුණාට පස්සේ මට රුපියල් 3000 ඉතුරු වෙලා තිබුණේ මේ ව්‍යාපාරේ පටන් ගන්න. ඒකෙන් තමයි අද මේ මෙතනට එනකම් මේ ව්‍යාපාරේ ගේන මූලික අඩිතාලම දැම්මේ රුපියල් 3000ක මුදලෙන්. ව්‍යාපාරයක් පටන් ගැනීමේදී මූලික ප්‍රාග්ධනයක් තිබීම අත්‍යවශ්‍යම නැහැ කියලා ගත්තා. දැන් මම එහෙම කියන්න මට පුළුවන් කමක් නැහැ. හැබැයි නැති වුණත් මූලික ප්‍රාග්ධනයක් තිබීමේ අවශ්‍යතාවය එහෙම අපිට ප්‍රාග්ධනයක් නැතුව ව්‍යාපාරය පටන් ගන්න පුළුවන් කියලා කියන්නේ ඒක මුසාවක් කියලා තමයි හිතෙන්නේ. නමුත් එහෙම නැති අවස්ථා ඕන තරම් මේ ලෝකේ තියෙනවා. අඩු ප්‍රාග්ධනයක් නඩු මුදලකින් පටන් අරගෙන ව්‍යාපාරයක් කිසියම් අවශ්‍ය කරන ඉලක්කය කරා ගෙන ගිය පුජ්‍යලයෝ ඉන්නවා. ඒයින් එක පුජ්‍යලෙක් කියලා මට කියන්න පුළුවන්. ව්‍යාපාරය ආරම්භ කිරීමේදී ඔබතුමාගේ පවුලේ අයගෙන් යහළුවන්ගෙන් සහ අනෙකුත් පාර්ශවයන්ගෙන් ලැබුණු සහයෝගය කොයි ආකාරයකද? ඔව් දැන් පළමුවෙන්ම ලොකුම සහයෝගය ලැබුණේ අපේ නෝනා මහත්මියගෙන්. ඇය මම හිතන්නේ අදට ඉතා දක්ෂ විදියට මේ ව්‍යාපාරේ කටයුත්තට මට ලොකු සහායක් දෙනවා. සහ අපේ පවුලේ ඒ කාලේ අපි ඉතා ජීවන තත්ත්වය ඉතා පහළ මට්ටමක හිටපු මිනිස්සු විදියට ඒ කාලේ තිබුණා මේ ජනසවිය කියන වැඩසටහන. මේ ජනසවිය වැඩසටහන ඇතුලේ අපිට අවශ්‍ය කරන සහයෝගය ලැබුණා. ඒත් එක්කම සමෘද්ධි වැඩසටහන ඇතුලේ. දැන් අපි නෝන බේගිරිය වඳිනකොට ජනසවිය ආයුධය කරලා දෙනවා. මම ආවට පස්සේ තිබුණ සමෘද්ධි වැඩසටහන. ඒ හරහා ලොකු සහායක් අපිට ලැබුණා. ගාමිණී මිනිස්සු එකතු වෙලා අවශ්‍ය සහාය ඇත්ත වශයෙන්ම අපිට ලබා දුන්නා. ඉතින් අපේ කැපවීමයි අපේ ඥාතියෝ කියලා ඉති විශාල පිරිමක් අපිට එතෙන්දී ඉවර දෙන්න ආවේ නෑ. නමුත් ගමේ රටේ මිනිස්සු ආල්පාල මිනිස්සු අවශ්‍ය කරන සහාය ලබා දුන්නා. මේක පැහැදිලිවම කියන්න සඳහන් කරන්න ඕන. ඔබතුමා මේ ව්‍යාපාරයේ ප්‍රවර්ධනය දැන් වර්තමානයේ ප්‍රවර්ධනය කරන ආකාරය සහ වැඩි දියුණු කරගත් ආකාරය. ඔව් දැන් ව්‍යාපාරයක මූලික අරමුණ ව්‍යාපාරය පටන් ගත්තාට පස්සේ ව්‍යාපාරය දියුණු කිරීම තමයි ව්‍යවසායකයාගේ අරමුණ. ඉතින් අපි මෙතෙන්දී අපේ ව්‍යාපාරික දැක්මක් තිබුණා. විශේෂයෙන්ම මේ මම හිටපු ආයතනවල වැඩිපුරම හැදුවේ කේක් නිෂ්පාදනය තමයි. ඉතින් මටත් ඕනකම තිබුණා ලංකාවේ කේක් කියන මේ ආහාරය සුභෝගී දෙයක් නෙමෙයි සාමාන්‍ය මිනිස්සු අතට ගෙනහිල්ලා ඒ මිනිස්සුන්ටත්
මේක පරිභෝජනය කරන්න උගන්වනවා. මම පළමුවෙන් මේ දේ කරා කියලා මම සතුටු වෙනවා. අනිත් එක මේ බේකරි නිෂ්පාදන බොහෝ වෙලාවට ඒ අවධිය ඇතුලේ නිෂ්පාදනය කරේ මේ කල්තපා ගැනීමේ රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරලා. විශේෂයෙන්ම පෙට්ටි කේක් කර්මාන්තය තමයි තිබුණේ. ඒ පෙට්ටි කේක් එකක් මාස 3ක විතර කාලයක් ජීව කාලයේ විදිහට පෙට්ටිය හඳුන්වලා තිබුණා. ඇත්තෙන්ම එහෙම තියෙන්න පුළුවන් කමක් නැහැ. ඒව තියෙන්නේම අර රසායනික ද්‍රව්‍ය වල බලයෙන්. ඉතින් මෙතනින් ඉවත් කරගන්න මේ නිෂ්පාදනයේ බේකරි කර්මාන්තයේ මෙතනින් ඉවත් කරගන්න මට ලොකු උවමනාවක් තිබුණා. ඒ නිසා ඒ කල්තබා ගැනීමේ රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරන්නේ නැතුව ජනතාව දැනුවත් කළා. මේ නිෂ්පාදනය මෙන්න මෙහෙමයි වැඩි කල් තියාගන්න බෑ කියලා පෙන්වන්න කළා දැනුම් දීලා මම හිතන්නේ ඒක රටේ ජනතාවට අරගෙන ගියා. ඒක ඉතාමත්ම ජනප්‍රිය වෙන්න මම හිතන්නේ ඒ රසවත් වෙන්න ওই කාරණා දෙක තමයි. ඔබතුමා ව්‍යාපාරයේ තෘප්තිමත් වෙන අවස්ථා මොනවාද? මම මේ ව්‍යාපාරය ඇතුලේ හැම දෙයකටම තෘප්තිමත්. එක දෙයක් කියලා නෑ. අපි ගමේ මිනිස්සු සියලුම දෙනා සෑම පවුලකම ඕනම කෙනෙකුට මේ රැකියාව අවස්ථාව යුක්තයි. සෑම කෙනෙකුම මම හිතන්නේ 95% විතර පවුල් වල අය අපේ ආයතනය ඇතුලේ රැකියාව කරනවා. ඒ වගේම ප්‍රතිලාභීන් 100%ම ගම පන්සල පාසල ඇතුළු සියලුම ආයතන වගේම සෑම පුද්ගලයෙකුම මේ ආයතනයේ ප්‍රතිලාභ භුක්ති විඳිනවා. අලුතින් ව්‍යාපාරයක් ආරම්භ කිරීම සහ අනාගතයේ හොඳ ව්‍යවසායකයෙක් වෙන්න ඉන්න කෙනෙකුට ඔබතුමාට දෙන්න තියෙන ආදර්ශය මොනවාද? මෙහෙමයි. ඉතින් ඇත්තෙන්ම අංග සම්පූර්ණ ව්‍යවසායකයෙක් වෙන්න ඔහු තුල අනිවාර්යයෙන්ම නිර්මාණශීලීත්වය තියෙනවා. නිර්මාණශීලීත්වය නොමැති නම් මම හිතන්නේ ව්‍යවසායකයෙක් වෙන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි අංග සම්පූර්ණ තා විශිෂ්ට ගණයේ ව්‍යාපාරිකයෙක් වෙන්න ඔහු නිර්මාණශීලී පුද්ගලෙක් වෙන්න. හැබැයි මේ නිර්මාණශීලීත්වෙත් එක්කම වෘත්තීය නිපුණත්වයක් තියෙනවා. දැන් මට වෘත්තීය නිපුණත්වයේ අවුරුදු 6ක් මම මේ ආයතනය තුල සේවය කිරීම මේ ව්‍යාපාරයේ බේකරි කර්මාන්තය පිළිබඳ පොතපත කියවලා ඒක පරිශන කරලා ඒක ස්ටඩි කරලා සියලුම දේවල් මාගේ ඇතුළේ තිබුණා. ඒ වෘත්තීය නිපුණත්වයේ මට බලපෑවා. ඒ වගේම අපිට තියෙනවා ජාතික වගකීමක්. සෑම පුරවැසියෙකුටම තියෙනවා ජාතික වගකීමක්. මෙන්න මේකත් තේරුම් ගන්න අපි ව්‍යාපාරික නැත්නම් ව්‍යවසායකයෙක් විදිහට මේ රටේ මොනවද අපි කරන්න ඕනේ මේ රට වෙනස් කරන්න මේ සමාජය වෙනස් කරන්න අවශ්‍ය කරන දැක්ම අනිවාර්යෙන් මේ පුජලක තියෙනවා නම් ඔහු දක්ෂ ව්‍යවසායකයෙක් වෙනවා. හැබැයි මේ කාරණා තුනම තියෙනවා වැඩක් නැහැ. කැපවීම සහ අදිෂ්ඨානය කියන මූලික කාරණා දෙකත් අර කාරණාත් එක්ක එකට එකතු වුණොත් ඔහු අති විශිෂ්ට ව්‍යවසායකයෙක්. බොහොම ස්තුතියි ඔබතුමාට ඔබගේ වටිනා කාලයෙන් අපට කාලය වෙන් කරාට ඔබතුමාගේ ඉදිරි ව්‍යාපාර කටයුතු සහ අනිකුත් කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා අපි සුබ පතමු. දරුවන් සියලු දෙනාගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කරගෙන මේ රට මේ මහ පොළොව මේ සමාජයේ ඉල්ලා සිටින වටිනා වැදගත් පුරවැසියන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.